right 161 the bird a bird which cannot fly පියාඹන්න බැරි කුරුල්ලෙක් ගැන මේක තියෙන්නේ හරි ලේසි ඡේදයක් ඔයාලා අහලා තියෙන මේ ඡේදය හරි ප්‍රසිද්ධයි අපිට ප්‍රශ්න ටික විතරක් අපි හොයාගමු what does the where does the largest bird in the world live where does the largest bird in the world live කොහෙද මේ ලෝකෙේ විශාලම කුරුල්ලා ඉන්නේ කොහෙද මේ ඡේදේ පටන් ගන්නකොට තියෙනවා the largest bird in the world is the ostrich මේ ලෝකෙේ විශාලම කුරුල්ලා තමයි ostrich කියන්නේ මේ පැස්බරා which lives in Africa මේ ඉන්ලියන් ඕන in Africa උත්තරේ ලියනවා in Africa එනවා where does the largest bird in the world live the largest bird in the world ostrich lives in Africa the height of a fully grown male ostrich the height of මේ height එක කොච්චරද උස of a fully grown male ostrich කෙනෙක්ගේ හොඳින් වැඩුණු male ostrich කෙනෙක්ගේ පිරිමි පැස්පරෙක්ගේ කොච්චරද උස height එක හරි බලමු මේක තියෙනවා a fully grown male ostrich is about 2.4 meters tall සාමාන්‍ය මීටර් 2.4ක් වගේ උසයි 2.4 meters tall සාමාන්‍යයෙන් මේ හොඳින් වැටුණු පැස්පරෙක් 2.4 meters tall the weight of a fully grown male ostrich මුගේ weight එක ගත්තොත් බර weight එක ගත්තොත් මේ දෙනවා 130 kilograms සාමාන්‍ය කිලෝග්‍රෑම් 30ක් විතර වගේ වෙනවා උන්ගේ weight එක ඊළඟට තුන්වෙනි කියනවා how fast කියලා කියන්නේ කොතරම් වේගකින් යන්න පුළුවන්ද how fast can ostrich run මේ ostrich මේ පැස්පරාට කොච්චර වේගෙන් දුවන්න පුළුවන්ද කියලා අහනවා මේ පල්ලෙහා ඊට පස්සේ තියෙනවා an ostrich cannot fly මුළු පියාඹන්න බෑ මේ පැස්පරාට but it can run very fast උට හරියෙන් දුවන්න පුළුවන් when going at full speed දුවද්දී it can cover over a distance of 65 kilometers and in an hour පැයට කිලෝමීටර් 65ක වගේ ප්‍රමාණයක් cover කරන්න පුළුවන් it can cover about 65 kilometers in an hour පැයකට කිලෝමීටර් 65ක් වගේ ප්‍රමාණයක් cover කරන්න පුළුවන්. එතකොට kmph කියලා අපි කියන්නේ සාමාන්‍ය kilometers per hour කියලා. එතකොට 65 kilometers per hour පැයට කිලෝමීටර් 65යි කියලා පුරව ගන්න ඕන. හතරවෙනි එක what does an ostrich eat? මේ ostrich කෙනෙක් මොනවද කන්නේ? ඊට පල්ලෙහාට තවත් යනකොට කියනවා the food of an ostrich is plants and some insects. plants කනවා. ඒ වගේම some insects ලා මොකද කියන්නේ? මේ crumine සහ මේ insect ලා තමයි මොන් ගන්නේ. some plants and some insects. why does an ostrich swallow stones? ඇයි මේ ostrich කෙනෙක්? ඇයි මේ පැස්බරෙක් why does an ostrich swallow කියලා කියන්නේ SWALLOW swallow කියන්නේ ගිලිනවට why does an ostrich swallow stone ඇයි මේ පැස්බරු ගල් වගේ ඒවා ගිලින්නේ stones වගේ ඒවා ගිලින්නේ ඇයි මේක තියෙනවා sometimes it swallows hard things බොහොම hard දේවල් බොහොම ඝනකම සහිත දේවල් hard things such as stones වගේ ඒවා ගල් වගේ ඒවා which help in digesting its food which help මොකද ඒවා help කරනවා උන්ට උදව් වෙනවා in digesting its food උන්ගේ ආහාර digesting කරවන්න ජීර්ණය කරවන්න දිරවන්න උන්ට උදව් වෙනවා එතකොට අහන්නේ why does an ostrich swallow stones ඇයි මේ ostrich ලා stones මේ ගල් වගේ ඒවා ගිලින්නේ කියලා why does an ostrich swallow stones එනම් an ostrich swallow stones උන් ගල් වගේ ඒවා ගිලින්නේ මොකක් කරන්නද නෙමෙයි because they help ඒවා උදව් වෙනවා because the stones and they help in digesting of its food උගේ ආහාර digesting කරගන්න ජීර්ණය කරගන්න උදව් වෙන නිසා 162 ලියන ප්‍රශ්නයක් තියෙන නැවත ආවා අපි 163 වෙනි ප්‍රශ්නයට යනවා 163 ඔය සෙකන්ඩ් එකේ ප්‍රශ්න ඔක්කොම බලන්න පල්ලෙහා වචන සෙට් එක ඡේදයේ තියෙන හිස්තම් පුරුණු ඡේදේ තියෙනවා ස්ටඩි තියෙනවා අධ්‍යයනය කරනවා කියන එක ඩු තියෙනවා කරනවා නේ ටෙලින් කියන්නේ ඔය කියනවා කියන එක අයියට කියමින් ඉවිනින්ස් කියන්නේ හවස් වරු this holidays කියන්නේ නිවාන අඩු දවස් time table is work out you සරල වචන ටිකක් තියෙන වචන සරල වුණාට මේක පුරවන්න හොඳට මේ ඡේදය සම්බන්ධ අවබෝධය තියෙන්න ඕන බලන්න අපි ඡේදේ පටන් ගන්න තැනට යනවා
Do you work to a timetable? ඡේදේ පටන් ගන්නෙම ප්‍රශ්නකින්. Do you work? ඔයා වැඩ කරන්නේ timetable එකට අනුවද? Do you work to a timetable? Do you work to a timetable? ඔබ වැඩ කරන්නේ කාලසටහනකට අනුවද? Do you work to a timetable? At school, the answer will be yes. Do you work to a timetable? ඔබ timetable එකකටද වැඩ කරන්නේ? At school, පාසලේදී නම් the answer will be yes. උත්තරේ ඉස්කෝලේදී නම් yes. ඔව් අය timetable එකට තමයි. Since මොකද ඔබට තියෙනවා පන්ති කාලසටහන. Since මෙතන තියෙනවා have කියලා තියෙන්නේ. Since එහෙනම් මොකද ඔබට තියෙනවා since you have a class timetable. මේ උත්තරේ you මෙතනට since you have a class timetable ඒ class timetable එකෙන් තමයි අපිට කියන්නේ මේ වෙලාවට මේ විෂය මේ වෙලාවට මේ විෂය මේ අහවල් වෙලාවට අහවල් විෂය අහවල් වෙලාවට අහවල් විෂය. එතකොට අපි සිංහලෙන් සාමාන්‍යයෙන් කියන ප්‍රැක්ටිස් කරනකොට එතකොට do you work to a timetable at school? The answer will be yes. Since you have a class timetable මොකද ඔයගොල්ලන්ට class timetable එකක් තියෙනවා. ඒකෙන් තමයි කියන්නේ telling you you have a class timetable telling you ඔබට කියනවා you have a class timetable telling you which subject මොන විෂය සාධාරණ දිලා you have a class timetable telling you which subject to මොන විෂය හදාරන්නද මොන විෂය පාඩම් කරන්නද මේ වෙලාවට which subject to study මොන විෂය study කරන්නද කියලා you have a class timetable telling you which subject to study at a particular time යම් කිසි particular time එක ඒ කියන්නේ යම් කිසි විශේෂිත වෙලාවකට විශේෂිත විෂයක් තියෙනවා ඒ time table එකේ ලියලා ඒ time table එකෙන් class time table එකෙන් තමයි අපිට කියන්නේ telling you have a class time table telling you ඔබට ඒකෙන් කියනවා which subject to study at a particular time යම් කිසි විශේෂිත වෙලාවකට මෙන්න මේ විෂය study කරන්න කියලා time table එකෙන් තමයි කියන්නේ ඊට පස්සේ ආයි හතරවෙනි ප්‍රශ්නේ හතරවෙනි ස්ථානේ පටන් ගන්න දෙන ස්ථාන you work to a blank at other times too කියලා at other times too TWO2 වලින් ඉවර වෙනවා මෙතන question mark එකක් තියෙනවා එහෙනම් මේ අහන්නේ ප්‍රශ්නයක් අහනවා නම් ප්‍රශ්නවාචී වචනකින් පටන් ගන්න ඕනේ එතකොට මෙතන මේ පටන් ගන්න තැන full stop එකකින් පස්සේ ඉවරලා ඉතින් ඉස්සෙල්ලා කලින් at a particular time full stop එහෙනම් එතන පටන් ගන්න ප්‍රශ්නයක් පටන් ගන්න ඕන do you work to මේ do කියන උත්තරේ තමයි දාන්න ඕනේ මෙතන සෑහෙන කල්පනාකාරී වෙන්න ඕනේ මේ ඉස්සෙන් පුරවද්දී do you work to a timetable එතකොට which subject to study at a particular time do you අපි ගත්තොත් do you work to a timetable ඔයා timetable එකට අනුවද වැඩ කරන්නේ do you work to a timetable at other times too අනිත් වෙලාවටත් do you work to ඒක නිකන් ඇගෙන් වෙනවා to අර මොකද ඡේදේ පටන් ගන්නෙම do you work to a timetable කියලා. එතන මෙතනදිත් අහනවා ආයි ප්‍රශ්නයක් do you work to a timetable ආයි timetable එනවා do මෙතනට එනවා do you work to a timetable ඔබ a timetable කියලා මෙතන 6 වෙනි හිස්තැනට එනවා do you sorry 5 වෙනි හිස්තැනට do you work to a timetable at other times too අනිත් වෙලාවෙදිත් ඔයාලට කරන timetable එකද එතන ප්‍රශ්නාර්ථයක් that is ඒ කියන්නේ that is in the evenings ඒ කියන්නේ evenings වලදී that's in the evenings ඊළඟට at weekends සතියාන්තේ වුණාම or එහෙම නැත්නම් during holidays වලදී ඔය නිවාඩු දවස්වලදී timetable එකක් තියෙනවා ඉස්කෝලේදී නම් අනිවාර්යෙන් යමන් තමන් යම් කිසි timetable එකට අනුවනේ පාඩම් කරන්නේ ඉස්කෝලේ පාඩම් කටයුතු වැඩ කටයුතු කරන්නේ class timetable එකක් තියෙනවා telling you have a class timetable telling you which subject to study at a particular time so do you work to a timetable at other times too අනිත් වෙලාවටත් ඔයා timetable එකට අනුව වැඩ කරන්නේ ඒ කියන්නේ that means that is in the evenings at weekends සතියාන්තවලදී or during holidays නිවාඩු කාලේ if you don't ඔයාලට එහෙම timetable එකක් නැත්තම් if you don't write ලියා ගන්න ලයිස්තුවක් if you don't එහෙම timetable එකක් නැත්තම් write a list if you don't එහෙම ඔබට නැත්තම් එකක් timetable එකක් write a list of all the ඔයාලට තියෙන සම්පූර්ණ වැඩ ටික ලියා ගන්න write a list of all the work සියලුම වැඩ ගැන list එකක් ලියා write a list of all the work ලියා ගන්න සම්පූර්ණ වැඩ list එකක් ඔබට තියෙන write a list of all the work
you have to do if you don't ඔයාලට එහෙම time table එකක් නැත්නම් අද times වල write a list ලියා ගන්න list එකක් list කියලා දෙන හිතනේ උත්තර තියෙනවා මෙතන list එකේ වචන list එකේ තියෙනවා කියන එක write a list of all the work ඔබට තියෙන සියලුම වැඩ ටික ලියා ගන්න you have to do මේ සතියේ කරන්න තියෙන ලියා ගන්න you have to do this week ඔන්න this කියන උත්තරේ මෙතන එනවා you have to do this week මේ සතියේ උදාහරණයක් විදිහට කරන්න තියෙන දේවල් ඔක්කොම ටික ලියා ගන්න this තියෙනවා මේ උත්තරවල you have to do this week homework preparation for test ඒ කියන්නේ ගෙදර වැඩ තියෙනීම preparation for test වල සූදානම් වෙනීම for test ඒ වගේ ඒවා this divide then divide up the time ඊළඟට කාලේ divide කරගන්න ඊළඟට කාලේ බෙදා ගන්න then divide up the time කාලේ divide කරගන්න then divide up the time leave some time for activities තමන් අනිත් ක්‍රියාකාරකම් කරන්න වෙලාව ටිකක් leave කරන්න ටිකක් වෙලාව ඉතිරි කරන්න leave some time for activities that you really enjoy doing ඔබ ඇත්තටම that you really enjoy doing ඔබ ගොඩක් සතුටෙන් කරන ක්‍රියාකාරකම් වලටත් මේක යම්කිසි ඉඩක් තියන්න කියලා තියෙනවා. අපි මුලින් ඉඳලා මේ ඡේදයේ උත්තරත් එක්කම දැන් කියවන පොඩ්ඩක් බලන්න. Do you work to a timetable at school? The answer will be yes. Since you have a class timetable telling you which subject to study to study at a particular time. Do you work to a timetable at other times too? That is in the evenings, at weekends, or during holidays. If you don't, write a list of all the work you have to do this week. මේ සතියේ කරන්න තියෙන වැඩ ටික ඔක්කොම ලියා ගන්න. Homework, preparation for test, etc. Then divide up the time. Leave some time for activities that you really enjoy doing. ඔබට ඒ විදිහට time table එකක් හදා ගන්න කියලා දෙනවා. 163 අපි 163 කරේ. ඊළඟට අපි යනවා 164 හරි lazy poem එකක් මේක. poem එකක් අපි second එකේ ප්‍රශ්න වැඩි poems එක මහවුන් නැදලා මේ විභාග ඉතිහාසය ආපු lazy poem එකක්. මේක ඊටාම සරල poem එකක්. නමුත් මේකේ පහෙන් පහ ගන්න පුළුවන් වෙයි ළමයින්ට බොහෝ විට ඊටාම සරල poem එකක්. පළවෙනි ප්‍රශ්නේ අහනවා through what does the wind race? Through what මොකක් හරහාද? Through what does the wind මේ wind එක මේ සුළඟ race කියන්නේ හමාගෙන යන්නේ වේගෙන් race එකක් වගේ මේ සුළඟ හමාගෙන යන්නේ මොකක් කරද? මේ සුළඟ ගැන මේ poem එකේ ඉදින් අපි බලමු පොඩ්ඩක්. කියන්නේ I am the wind මේ සුළඟම කියනවා I am the wind. poem එක මම පොඩ්ඩක් පැහැදිලි කරනවා. I am the wind running a reckless race. reckless race එකක් කියලා කියන්නේ බොහොම reckless කියලා කියන්නේ careless කියන එකයි. බොහොම අපරීක්ෂාකාරී ඔහේ වේගයෙන් දුවන යෑමක් යන එකක් තමයි මේ සුළඟ කියන එක. සුළඟ introduce කරනවා එයාවම I am the wind running a reckless race. මම මේ reckless race එකක් දුවන්නේ through the town and countryside. through the town and countryside. town එක මැද්දෙන් යනවා. ඒ වගේම countryside කියලා කියන්නේ ගම්බද පළාත් හරහා හමාගෙන යනවා. through the town to the countryside ඒ විතරක් නෙවෙයි. over the hills කඳු උඩින් යනවා. beside rivers ගංගා පැත්තකින් යනවා. over the hills beside rivers ගංගා පැත්තකින්. blowing clouds across sun's face. blowing clouds මේ බලාකුළු blowing කරගෙන යනවා. blowing clouds කියලා කියන්නේ මේ බලාකුළු හමාගෙන යනවා. blowing clouds across the sun's face. හිරුගේ මුහුණතෙන් මේ අපේ ඉරේ මුහුණත හරියෙන් බලාකුළු පිඹගෙන පද්දගෙන යන්නේ මේ හුලගෙන් තමයි. buffeting birds flying home. අර ආපහු කුරුළු කැදලි කරා යන කුරුල්ලෝ ඒගොල්ලෝ ඔක්කොම එකට එකතු වෙලා යන buffeting birds ලා flying home ඒගොල්ලෝ ගෙදර යන්නේ මේ හුලඟත් එක්ක. I fight the trees මේ හුලඟ කියනවා I fight the trees මේ ගස් එක්ක මම fight කරනවා මේ හුලඟ කියනවා I fight the trees. කොහොමද fight කරන්නේ? taking away their covering of leaves. ඒගොල්ලෝ taking away කියලා කියන්නේ අරගෙන යනවා මේ ගස්වල තියෙන එයාගොල්ලෝ ගහට අයිති කොළ ටික මම බලහත්කාරයෙන් අරගෙන යනවා. taking away
they are covering of leaves ඒ විතර නෙවෙයි යා තව සටන් කරනවා කියනවා stealing boats stealing boats stealing කියලා කියන්නේ මේ සොරකම් කරනවා කියලා එයා stealing කරනවා කියන boats මේ රුවල් බෝට්ටු මුහුද යන්නේවා මේ හුළඟ කියන මං හොරකම් කරගන්නවා stealing boats and filling the sails filling the sail filling කියලා කියන්නේ රුවල් බෝට්ටු වල තියෙන රුවලේ රෙද්දක් වගේ එකක් තියෙන එහෙම මේකට කියන sail එක කියලා ඒක පිරෙන්නේ මෙහෙම අර ඒක පිරෙනවා ඒක හුළම් පාරට එතන filling the sail මේ sail එක මේ යාත්‍රා කරන්න අවශ්‍ය සුලන් දිශාවට ඒ රුවලේ sail එක පුරවන්නේ මම එතකොට මම බෝට්ටු හොරකම් කරනවා sailing the boat stealing the boats and filling the sails of a sailing yacht a yacht කියලා කියන රුවලට ළමයි හොතන තියෙන්නේ of a sailing yacht I am the wind running a reckless race against myself I am the wind running a reckless race මම තමයි මේ සුළඟ running a reckless race මේ අපරීක්ෂාකාරී රේස් එකක් දුවන්නේ against myself මේ against myself කියලා කියන්නේ මම දුවන්නේ against myself මම මටත් against myself මම හුළඟ කියනවා මම මටත් එරෙහිව තරම් මටවත් control කරගන්න බැරි තරම් වෙන්නේ against myself මම මටත් against එකට තමයි දුවන්නේ මේ poem එකේ සුළඟේ හපංකම් ටිකක් තමයි කියන්නේ යා කියනවා මම ටවුන් වලින් යනවා කන්ට්‍රි සයිඩ් වලින් යනවා කඳු උඩින් යනවා කුඹුරු යායවල් ෆීල්ඩ්ස් මැදින් යනවා මුහුදු උඩින් යනවා ගංගා හරහා හමාගෙන යනවා වලාකුළු ඉරේ මූණත ළඟට අරන් යනවා බුෆටින් බර්ඩ්ස් ලා වගේ ගෙවල් වලට අරන් යනවා ඊට ගස් එක සටන් කරනවා ගස් එක රණ්ඩු වෙලා ඒ වගේ ගස් වල කොළ අරගෙන යනවා බෝට්ටු ස්ටීල් කරනවා හොරකම් කරනවා රුවල් පුරවනවා හුළඟෙන් මොහොතේදී යා කියන මම තමයි wind එක I am the wind running a reckless race against myself මට මෙලෙහිව against myself කියලා අන්තිමට මේ poem එකේ දිනවා. ඒතර අපි පළවෙනි ප්‍රශ්නේ යනවා through what does the wind race through what does the wind race මේ සුළඟ හමාගෙන යන්නේ මොකක් හරහාද through what does the wind race through what මොකක් කරහාද මේ සුළඟ හමාගෙන යන්නේ through what මොකක් කරහාද through the town the countryside over the සාමාන්‍ය මේකෙන් over the hills වල යන through වලින් උත්තර දෙන දෙකයි through what does the wind race මේ සුළඟ වේගෙන් හමාගෙන යන්නේ මොකක් කරාද through the town and the countryside through ලියන්න ඕන ඔය through නැති අය මතක තියාගන්න හරි දාගන්න එපා ලොක් වගේ through ලියලා තියෙන්න ඕන through the town and the countryside what does the wind do to the sun what does the wind do to the sun me what does the wind me wind එක මේ සුළඟ what does the wind do මොකද්ද මේ සුළඟ කරන්නේ what does the wind do to the sun ඒ sunට මොකද්ද කරන්නේ ඉරට මොකද්ද මේ හුළඟ කියලා කරන්නේ මේකේ තියෙනවා එක පේලියක් blowing clouds across the sun's face අන්න එක තමයි යා කරන්නේ blowing clouds මේ වලාකුළු ගිහලා blowing කරගෙන පිඹගෙන පද්දගෙන අරන් යනවා across the sun's face ඉරේ මුහුණත දිහාවට ඉරේ දිහාවට වලාකුළු අරගෙන යන්නේ හමාගෙන එහෙනම් what does the wind do to the sun blows the clouds across the sun's face ඊළඟ අපි තුන්වෙනි ප්‍රශ්නට යනවා how does the wind fight the trees how does the wind fight the trees අපි මම මතකයි ඔයගොල්ලන්ට පැහැදිලි කරලා කිව්වා කොහොමද මේ සුළඟ ගස් එක සටන් කරන්නේ එයා කියනවා I fight the tree I fight කියලා අපිට කියන්න බෑ අහන්නේ සුළඟ කොහොමද කරන්නේ I fight කියලා කියන්නේ මේ poem එකේ first person narration එක එතකොට අපි සාමාන්‍ය සිංහල වලින් හරි කතකයා පද්‍ය පන්තියක කතකයා උත්තම පුරුෂයන් ඒ first person narration කියලා එකක් තියෙනවා ඒ පද්‍ය පන්ති ඉදිරිපත් කරගෙන මම කියලා සමහරට ගහක් වුණත් personification කියලා literature වල තියෙන ටෙක්නික් එක පුද්ගලාරූඪ කරනවා සමහර උත්ප්‍රේක්ෂා අලංකාරය කියලා සිංහල වල තියෙන පරිසරය හා ඈඳ ගන්නවා සමහර සිද්ධි එතකොට ඒ වගේ poem එකක් ලියද්දි සමහර ටෙක්නික් personification එකක් සමහරට personify කරනවා personification කියලා අපි කියන පුද්ගලාබද්ධ කරන පුද්ගලාරූඪ කරගන්නවා සමහර අජීවී වස්තුන් පණ නැති අප්‍රාණවාදී දේවල් වලට පණ සජීවීත්වය ආරෝපණය කරන ගතියක් poetsලාට කවියොන්ට තියෙනවා. ඒතකොට ඒ කවිය සාමාන්‍ය ලියන කාව්‍ය භාෂාවේදී poetic diction එකේදී poetic language එකේදී ඒගොල්ලෝ ඔය අපි සිංහලයේ තියෙන උත්ප්‍රේක්ෂ අලංකාර වගේ ඒවා හෝ දැන් ඔය පුජ්‍යලාරබද්ධ කිරීම කරන ඉංග්‍රීසියෙන් personification කියලා කරන ඒවා
කරනවා. එතකොට අපි first person narration එකක් මේකේ තියෙන උදාහරණයක් විදිහට පළමු කියන්නේ ප්‍රථම පුරුෂයෙන් ලියලා තියෙන්නේ. දැන් I කියලා ලියලා තියෙනවනේ මේ උත්තම පුරුෂයෙන් ලියලා තියෙන්නේ. එතකොට එයාගේ අත්දැකීම එයා කියලා ලියුවට අපි poem එකට ආන්සර් කරද්දී ඒවල ලියුව මාර්කින් ස්කීම් එකේ I ලියලා තියෙන උත්තර වලට ලකුණු හම්බෙන්නේ නැහැ. poem එක ලියනකොට දැන් I fight the trees කියන්නේ දැන් ඔය උත්තර ලියන ළමයින්ද fight කරන්නේ ගස් එක්ක එතකොට. දැන් අහන්නේ ප්‍රශ්නේ how does the wind fight the trees? කොහොමද මේ සුළං ගස් එක සටන් කරන්නේ? I fight the trees කියලා උත්තර එනවා poem එකේ copy ගහන්න. poem එකේ තියෙනවා. ඒතර poem එකේ තියෙන copy එක එහෙම ගහලා හරියන්නේ නැහැ. poem එකේ තියෙන උත්තරේ ඊටාම පැහැදිලිව සූක්ෂමව තමන්ගේ උත්තර පත්‍රයේ උත්තරයක ලියනකොට ඒක හරියට match කරගන්න ඕන. ඒතර පොඩි changes කරන්න අවශ්‍ය තැන්නම් ඒ changes කරගන්න ඕන. ඒකත් කරන්න බැරි ළමයින්ට නම් ඉතින් අවුරුදු 11ක් විතර 11 වසරට ආපු ළමයින්ට ඒකත් change කරගෙන ලියන්න බැරි නම් ඉතින් sorry කියලා තමයි කෙටියෙම කියන්න තියෙන්නේ. එතකොට blowing clouds across the sun's face, buffeting birds flying home, I fight the trees taking away their covering of leaves. එතකොට I fight the trees කියන එක අපි වෙනස් කරලා ලියනවා. The wind fights with the trees නැත්නම් it fights against the trees with the trees. It fights the trees taking away their covering of leaves. නැත්නම් I fight අරමන කතරන්දර නැතුව නිකන් by taking away their covering of leaves කියලා උත්තර ලියනවා හරි. By taking away their covering of leaves. By taking away their covering of leaves. එතන by කියලා ලියලා by taking away their covering of leaves. හරි. By taking away their covering of leaves. ඒගොල්ලන්ගේ කොළ ඒ covering of leaves ඔක්කොම taking away කරගනිමින් ඒව අරගෙන යමින් තමයි මෙයා fight කරන්නේ. බලමු. What happens in the ocean when the wind runs over it? Find the line and write it. මේ ටිකක් වෙනස් කට හිතන්න ඕන ප්‍රශ්නයක් ටික. What happens in the ocean? What happens in the ocean when the wind runs over it? What happens in the ocean? මොකද්ද මේ මුහුදේදී වෙන්නේ? What happens in the ocean when the wind runs over it? මේ සුළඟ when the wind runs over it. මේ සුළඟ ඒක උඩින් හමාගෙන යද්දී මොකක් උඩින්ද? ocean එක උඩින්. What happens in the ocean? මොකද්ද මුහුදේදී වෙන්නේ හුළඟට? What happens in the ocean when the wind runs over it? මේ සුළඟ මුහුද උඩින් හමාගෙන යද්දී what happens to it? මොකද්ද ඒකට වෙන්නේ? Find the line and write. අපිට හොඳටම පැහැදිලි lines දෙකක් අහුණා poem එක විස්තර කරද්දී මොකද ඒ line එක මේ over the ocean අර එහෙම ලියන්න ඕනේ නැහැ. ඒවා මේ මොකද්ද වෙන්නේ කියන එක නැන්නේ over the ocean beside the river. ඒකෙන් මොකක්ද මුහුදේදී වෙන දෙයක් නෙවෙයි නැන්නේ. මෙන්න මේකෙදී වෙනවා මුහුදේදී වෙන දේ මොකද්ද? මුහුදේදී කරන්නේ මොකද්ද? මෙයා මේ අරගෙන ගිහිලා stealing boats and filling the sails of a sailing yacht. අන්නේ පේල් දෙක ලියලා දෙනවා. Stealing boats and filling the sails of a sailing yacht කියලා. Underline the correct answer. Correct sentence. මේකේ මේ correct sentence එක තුنين හරි උත්තරය ලියන්න ඕන. The wind is running with the birds. The wind is running with the birds. මේ සුළඟ හමාගෙන යන්නේ. The wind is running with the birds. මේ wind එක the wind is running with the birds. කුරුල්ලොත් එක්ක තමයි wind is running with the birds. මේ සුළඟ හමාගෙන යන්නේ කුරුල්ලොත් එක්ක. එහෙම එකක් අපිට නෑ අතරම. The wind is running against its own self. The wind is running with myself. මාත් එක්ක සුළඟ යන කතාවක් නෑ. එයා කියනවා the wind running a reckless race against myself කියලා සුළඟ කියනවා. ඒ කියන්නේ සුළඟට ඇරෙලා යනවා. එහෙනම් මේ උත්තරේ තියෙන්නේ the wind is running against its own self. number 2 උත්තරේ අන්ඩර්ලයින් කරන්න මැද උත්තරේ. The wind is running against its own self. The wind is running against its own self. එයාට තෙරෙහිව ගමනක් යනවා. right බලන්න ඊළඟට here is a picture of Amal's classroom. මේ අමල්ගේ classroom එකේ පින්තූරයක් මේ තියෙන්නේ. It is in a very bad state. ඒක ඊටාම bad state එකක තියෙන. state කියන්නේ තත්ත්වය. It is in a very bad state. මේ අමල්ගේ classroom එකේ it is in a very bad state. ඒක ඊටාම නරක තත්ත්වය තමයි තියෙන්නේ මේ classroom එක. It is in a very bad state. අපි කියනවා what should be done to make it
what should be done to make it neat and tidy? neat කරන්නයි tidy කරන්න. to make it neat and tidy. මේක neat එක තියන්නයි tidy විදිහට තියන්නයි. මොකද tidy කියලා කියන්නේ? බොහොම පිළිවෙලට තියන්නයි neat එකට තියන්නයි මොකද කරන්න ඕන? what should be done මොකද්ද කරන්න ඕන? what should be done to keep it, to make it neat and tidy. මේක පිළිවෙලට බොහොම පිළිවෙලට ලස්සනට තියාගන්න නම් මේ ක්ලාස් රූම් එක මොකද්ද කරන්න ඕන? write 5 suggestions යෝජනා පහක් ලියන්න කියලා තියෙනවා. look at the example given. මේ දීලා තියෙන example එක දිහා බලන්න කියලා තියෙනවා. එතකොට මේක example එක ලියලා තියෙන්නේ passive voice වලින්. ඒ කියන්නේ මේ පඬිතියොන්ට මේව ලියා ගන්න බැරි නෝ දන්න වැඩි අයට පඬිතියොන්ට. එතකොට මේකේ කියලා තියෙන්නේ example එකට stick වෙන්න. example එක follow කරන්න. බොහෝ විට විභාගයේදී දෙන උපදේශ වලදී follow the example කියලා දුන්නොත් ඒ බලාපොරොත්තු follow the example කියලා දුන්නොත් write as in the example, follow the example. නැත්නම් මේක කියලා දිනෝ look at the example given. මේ දීලා තියෙන example එක දිහා බලන්න. අපිට ඕන විදිහට ලියන්න බෑ. මේ දීලා තියෙන structure එකේ මේ view එකට අනුව ලියන්න ඕන. මේ ලියලා තියෙන passive voice model passive වලින්. එහෙනම් අපි ලියන්නත් ඕන model passive වලින්. මේක ලියලා තියෙන model passive වලින්. උදාහරණයක් විදිහට පළවෙනි එක ලියලා දිනෝ එකක් ආන්සර් එකක්. the walls මේ බිත්ති should be plastered. මේ බිත්ති plastered කරන්න ඕන. බිත්ති කපරාරු කරන්න ඕන. the wall should be plastered කළමදී and painted කරන. walls ලිව්වා should be ලිව්වා past participle ක්‍රියාපදේ දැම්මා. එහෙනම් the walls should be plastered නැත්නම් the wall should be painted කියලා ලියලා තියෙනවා. ඒ වගේ අපි ඊටු ටික ලියන්න ඕන. ඒතර අපි ගන්න මේකේ බැලුවලම මේ කුණු ඔක්කොම අහුලන්න ඕන. අපි හිතමු the garbage අපිට ලියන්න පුළුවන් the garbage should be අපි මේ ස්ට්‍රක්චර් එක ලියන්න ඕන. the garbage should be collected and ඒ විතරක් නෙවෙයි and put into the dustbin එකට දාන්න. නැත්නම් අපි මේ කුණු වාක්‍ය ගිහිල්ලා එළියට වීසි කරන්න ඕන. නැත්නම් එළි කුණු දාන තැනට දාන්න ඕන. dump කරන්න ඕන. අපිට ලියන්න පුළුවන් the dustbin should be the dust නැත්නම් the garbage in the dustbin should be dump. it should be dump කියලා dump ed නැත්නම් thrown away into the thrown away කරන්න ඕන. හරිද? මේ එතකොට මේක the garbage should be dump garbage දාන්න ඕන. නැත්නම් අපි කියනවා the garbage should be collected and put into the dustbin. ඒ වගේ මොකක් හරි කරන්න ඕන. ඊළඟට අපි කියනවා මේ පන්ති ඩෙස්ක් පුටු හරියට පිළිවෙලට සකස් කරන්න ඕන. මේ ඩෙස්ක් පුටු පිළිවෙලට සකස් කරන්න ඕන. කොහොමද අපි උතර කියන්නේ? මේ ඩෙස්ක් පුටු පිළිවෙලට සකස් කරන්න ඕන කියලා. The desk and chairs should be නැත්නම් the desk and chairs must be මොනවා කරන්නද? the desk and chairs must be arranged. the desk and chairs must be or should be arranged in an order, arranged in a row එකකට row කියන්නේ එක පේලියකට එක row එකකට මේ desk පුටු arrange කරන්න. the desk and chair should be arranged in a row. නැත්නම් desk and chair should be arranged in an orderly arrange කරන්න ඕන කියලා අපිට ලියන්න පුළුවන්. ඊළඟට ඕන මේ teachers table එක the teachers table මේ ගුරු මේසය the teachers table must be arranged properly. ed නිතරම past participle උත්තර දාන්න ඕක බලා ගන්න ඕන. the teachers table must be arranged. teachers table එක arrange කරන්න ඕන. ඒ විතරක් නෙවෙයි ඊළඟට අපි කියනවා මේ blackboard එක මකන්න ඕන. ඊළඟට the blackboard must be නැත්නම් should be erased කරන්න ඕන. ERASED නැත්නම් වඩා හොඳයි wiped off කියලා. wipe off කරනවා කියලා කියන්නේ wipe off කියන්නේ p දානවනේ. WIPED the blackboard must be or should be wiped off. the blackboard should be wiped off. ඊළඟට මේ කොස්ස
එහෙම මේ පන්ති අතු ගන්න ඕන අපිට ලියන්න පුළුවන් the classroom should be swept SWEPT the classroom should be swept නැත්නම් the classroom should be clean අවුරුදු the classroom should be washed පන්තිය සෝදන්න ඕන පන්තිය මේ සෑහෙන කුණු දාලා the classroom should be washed පන්ති කාමරේ හොදන්න ඕන the classroom should be washed නැත්නම් the classroom should be swept ඊළඟට අපි කියනවා මේ ඊළඟ මේ කොස් එහෙම මේ ඒකට ඩස්ටර් එක එල්ලන්න ඕනේ කියලා අපිට ලියන්න පුළුවන් the duster the wiping duster should be hung HUNG hang කියන එකේ past participle එක the duster must be hung duster එක hung කරන්න ඕනේ එල්ලන්න ඕනේ the duster must be hanged ed දාන ගමනේ hung තමයි වඩා හොඳ the duster must be hung the blackboard must be wiped off නැත්නම් erased ඊළඟට garbage should be collected and put into the dustbin the dustbin should be emptied කියලා අපිට හදන්න පුළුවන් වචන the dustbin should be emptied මේ dustbin එක emptied කරගන්න ඕන අවශ්‍ය වචන එහෙම ලියා ගන්න ටක් ගාලා විනාඩියක් දෙකක් දෙනවා මම මේ බෝඩ් එකේ ගොඩාක් වචන ලියුවා ලියා ගන්න බැරි වෙච්ච වචන දිනනවා නම් emptied swept ඒව ලියා ගන්න Pen pak. Ya, kau ambil lagi. Right. හරි මහත්ල ඔය කො මේක ඩස්ටර් රාජා right එතන මේ පේපර් එක ඉවරයි ඈ මේ පේපර් එක ඉවරයි දැන් අපි දැන් ඒක පොඩි පොඩි